මොකක්ද මේක පන්සලක්ද එහෙම නැත්නම් මේ මොකක්ද මේකේ තියෙන විශේෂත්වය? මේක ඇවිල්ලා සර්වාගමික මධ්‍යස්ථානය. එතකොට මුල් කාලේ මේක අපි නිර්මාණය කරේ ගොවි ජන සෑය කියලා. එතකොට ගොවීන්ට උපහාරයක් විදිහට තමයි මේ චෛත්‍ය නිර්මාණය කරලා තියෙන්නේ. ඒක අඩි 367ක් උසයි. ඔව්. ඒ කියන්නේ කුළුණ අඩි 367ක් උසයි. ඔව්. එතකොට ඊට අමතරව මෙතන ගොඩක් අය මේක දැනට අපි සංචාරකයන්ගේ ආකර්ෂණය ඇවිල්ලා තියෙන්නේ මේක ටවර් එකක් විදිහට. හරි. එතකොට මේක උඩට නැග්ගාපුවාම සාමාන්‍යයෙන් ගම්පල මේ නුවරට දිහා බලපුවාම තියෙන උසම තැන තමයි මේක. හරි හරි. එතකොට මෙතන ආගමික සර්වාගමික කිව්වම ලංකාවේ ජීවත් වෙනවා සිංහල, මුස්ලිම්, හින්දු, බර්ගර්, තමිල් වගේ ජන කොටස් ගොඩක් ජීවත් වෙනවා. හරි හරි. එතකොට අපි ගාව තියෙනවා මෙතන ශ්‍රී මහා බෝධි අංකුරයක්. මේක සිංගප්පූරුවේ ඉඳලා තමයි වඩම්මලා තියෙන්නේ. අපේ නිර්මාතෘ දිමු ජයරත්න අගමැතිතුමා තමයි දිවන් වෙලා දැනටම ජීවත් වෙලා නැහැ. හරි හරි. එතුමාගේ සංකල්පයකට තමයි මේක ගොඩනැගිලා තියෙන්නේ. මේකට පසු කාලීනව තමයි මේක මේ සර්වාගමික කියන සංකල්පය ආවේ. හරි හරි. දැන් අවුරුදු කීයක් විතර වගේ වෙනවද මේක? දැන් චෛත්‍ය න 1997 වගේ ඉඳන් තමයි මේ උනේ. නමුත් මේ අඟුලුවාව කියන සංකල්පය මෑත කාලේ තමයි ජනප්‍රිය වෙලා තියෙන්නේ. මොකද ගොඩක් අය සමාජ මාධ්‍ය දේවල් හරහා තමයි මේක ජනප්‍රිය වෙලා තියෙන්නේ. බලන්න ගොඩක් දේවල් තියෙනවා. එතකොට හින්දු කෝවිල තියෙනවා, ක්‍රිස්තියානි පල්ලිය තියෙනවා, මුස්ලිම් පල්ලිය. එතකොට සමාජයේ ගොඩක් ජන කොටස් ඇවිල්ලා මෙතෙන්ට ඇවිල්ලා දැක බලාගෙන යනවා. ඉතින් ඇත්තටම ලස්සන පරිසරයක් තියෙන්නේ. ඔයාලා නොදකපු පැත්තකුත් ඇති. එහා පැත්තෙන් තව වැවක් තියෙනවා. අර පැත්තට සර්කිට් බැංගලෝ එකක් තියෙනවා. එතකොට හෙලි පෑඩ් එකක් තියෙනවා. එතකොට තව ගොඩක් දේවල් තියෙනවා. එතකොට තව ඉන්න සත්ත්ව කොට්ටාස ගොඩක් ඉන්නවා. කුරුල්ලෝ, එතකොට රිලව්, වඳුරෝ, උරංග විශේෂ, එතකොට හාවමු, ඒ වගේ සත්තුත් ගොඩක් ඉන්නවා මේ. ඉතින් ඇවිල්ලා බලන්න හොඳයි. ලස්සන තැනක්. එහෙනම් ආයිබෝවන්.